අද දිවයිනේ උතුරු නැගෙනහිර උතුරු මැද සහ ඕව පළාතලත් හම්බන්තොට දිස්ත්‍රික්කයේ පිටින්නට වැසියෝ ගිගුරුම් සහිත වැසි ඇතිවන අතර දිවයිනේ සෙසු ප්‍රදේශවලට පසරු එකෙන් පමණ පසුව වැසියෝ ගිගුරුම් සහිත වැසි බලාපොරොත්තු වෙන්න පුළුවන්. එවැගේම උතුරු නැගෙනහිර ඕව සහ උතුරු මැද පළාතල විශේෂයෙන්ම මඩකලපුව, අම්පාර, පොළොන්නරුව, බදුල්ල සහ ත්‍රිකුරාමල යන දිස්ත්‍රික්කවල ඇතැම් ස්ථානවලට මිලිමීටර් 100ත් 150ත් අතර තද වැසිද සබරදුමු, බස්නාහිර, මධ්‍යම සහ දකුණු පළාත්වල ඇතැම් ස්ථානවලට මිලිමීටර් 75 100ත් අතර තරමක තද වැසිද ඇති වෙන්න පුළුවන්. එවැගේම මධ්‍යම කඳුකර ප්‍රදේශවල උතුරු උතුරු මැද, වයඹ සහ දකුණු පළාත්වල සහ ත්‍රිකුණාමලයේ දිස්ත්‍රික්කයේ සුළඟ වේගයේ විටින් විට 50 කිලෝමීටර් 50 පමණ දක්වා වැඩි වෙන්න පුළුවන්.